දැන් ඔයාට ඉංග්‍රීසි වල වටිනාකම දැනෙන්න ඔයා එක්කෝ ඉංග්ලිෂ් වලින්ම කරන ඉන්ටර්විව් එකකට මාට්ටු වෙන්න ඕන. එහෙම නැත්නම් එයාපෝට් එක ෆ්ලයිට් එක මිස් කරගෙන තනි වෙන්න ඕන. හරි. Then you will understand how valuable English is. අන්න එතකොට ඔයාට තේරෙයි ඉංග්‍රීසි කොච්චර වටිනවද කියලා. හරි. ඔබ ඉංග්‍රීසි දන්නවා කියන්නේ ඔබේ ජීවිතයට වටිනාකමක් ලැබෙනවා. ඒ වගේම මතක තියාගන්න learning English is a good investment. ඉංග්‍රීසි ඉගෙන ගන්නවා කියන එක ජීවිතයට කරගන්න හොඳ ඉන්වෙස්ට්මන්ට් එකක්. හොඳ ආයෝජනයක්. දැන් ඔබ එක භාෂාවක් දන්නවා නම් එක මිනිස්සෙයි. ඔබ භාෂා දෙකක් දන්නවා නම් එක මිනිස්සෙක් තුල මිනිස්සු දෙන්නෙක් ජීවත් වෙනවා හා සමානයි. දැන් ඔබ භාෂා තුනක් දන්නවා නම් එක මිනිස්සෙක් තුල මිනිස්සු තුන් දෙනෙක් ජීවත් වෙනවා හා සමානයි. මට ඉන්නවා යාළුවෙක් I have a friend who can speak 4 languages except Sinhala. සිංහල හැර භාෂා 4ක් කතා කරන්න පුළුවන්. හරි. ඒ කියන්නේ එයා තුල මිනිස්සු 4 දෙනෙක් සිංහලත් එක්ක ගත්තොත් මිනිස්සු 5 දෙනෙක් ජීවත් වෙනවා හා සමානයි. දැන් එයා ටුවරිසම් කරන නිසා මගේ යාළුවා ටුවරිසම් කරන නිසා එයාට භාෂාවක් කියන්නේ මිල කරන්න බැරි තරම් වටිනා සම්පතක්. වටිනා දෙයක්. හරි. ඔබ ඉංග්‍රීසි විතරක් නෙවෙයි. ඔබ කැමති මොනවා හරි කමක් නැහැ තව භාෂාවක් ඉගෙන ගන්න. හරි. දැන් ඔක්කොටම කලින් ඉංග්‍රීසි ටික ඉගෙනගෙන ඉන්න ඕන. හරි. ඔක්කොටම කලින් වෙන භාෂාවලට යන්න කලින් මේ ඉන්ටර්නැෂනල් ලැන්ග්වේජ් එක හරියට ඉගෙනගෙන ඉන්න ඕන. තේරුණාද? දැන් අපි භාෂාවක් දන්නවා කියන එක මාර වැදගත්නේ. හරි. දැන් මට මතක් වෙනවා මේ වෙලාවේ අත්දැකීමක්. හරි. ඔය අපි ජෙෆ්නා ගිහින් උන සිදුවීමක් අත්දැකීමක්. I am going to share with you one of my experiences. දැන් මම අත්දැකීමක් share කරගන්න ඔයත් එක්ක යන්නේ. මේ අත්දැකීමෙන් මම ඔබට කියන්නේ ලැන්ග්වේජ් එකක් කොච්චර ජීවිතේට වටිනවද කියලා. මිනිස්සුත් එක්ක අදහස් වමාරු කරගන්න. Right? When we communicate with others, language is very important. හරි. දැන් මම කතාවට එන්නම්කෝ. අපි අවුරුදු දැනට 5කට 6කට විතර කලින් ජෙෆ්නා ගියා. යාපනයේ ගියා. මගේ යාළුවෙකුයි තව අපිත් එක්ක වැඩ කරන මල්ලිලා දෙන්නෙක් එක්ක. හරි. යාපනයේ ගියා. දවස් 4ක ටුවර් එකක්. දවස් 4ක්. හරි. දැන් අපි එක දවසක් මේ හවසක අපි පොඩි ඒ පැත්තේ තියෙන පොඩි කඩේකට ගියා. මං හිතන්නේ දෙවනි දවසේ හවස පොඩි කඩේකට ගියා. තෝසේ ආප්ප එහෙම තියෙන කඩේකට අපිට ආප්ප කන්න හිතිලා. හරි. පොඩි කඩේකට ගියා. කඩේට ගියාට පස්සේ ඒ කඩේ ඉන්න අය they know neither Sinhala nor English. එයාලා සිංහල දන්නෙත් නෑ ඉංග්‍රීසි දන්නෙත් නෑ. They can speak neither Sinhala nor English. එයාට සිංහල කතා කරන්නත් බෑ ඉංග්‍රීසි කතා කරන්නත් බෑ. දැන් හරි වැඩි. හරි. දැන් හරි වැඩි. අපිට ඉතින් ගොළු භාෂාවෙන් කියලා ඉල්ල ගන්න පුළුවන්. හරි. ඒක ප්‍රශ්නයක් නෑ. දැන් එවලේ මට මතක් වෙන්න ගත්තා ඔය අපිට එහෙම් මෙහෙන් ඇහිලා තිබුණු ටැමිල් වර්ඩ්ස්. දැන් මං ඒ ගමන ගියෙත් හරි බඩු 3ක් එක්ක තමයි. හරි. එයාලා ටැමිල් මෙලෝඩියක් දන්නේ. හරි. කිසිම අයිඩියා එකක් නැහැ. වාංග පෝංග විතරයි දන්නේ. එතනින් එහා මෙලෝඩියක් දන්නේ. හරි. දැන් ඔන්නේ කඩේ දැන් අපිට ආප්ප කන්න අපි ගියේ. දැන් කොල්ලෙක් හිටියා. දැන් මං කතා කරා. තම්බි වාංග කොල්ලා ඩෝංගාලාව ළඟට. හරි. ඊට පස්සේ මමනේ වචන මම දන්නේ ඇත්තරම මේ ටැමිල් වර්ඩ්ස් මේ අපේ ඇඟිලි ගානට විතරයි මම දන්නේ. හරි. එච්චර දන්නේ නැහැ. හැබැයි ඔයාට කියන්න ඒ දවස් 4ම අපි ඒ වචන ටිකෙන් කොහොම හරි මැච් එක ගහගත්තා. හරි. දැන් කොල්ලාවනේ අපි ළඟට. දැන් කොල්ලාවට පස්සේ මං කිව්වා රෙන්ඩු මුට්ටාප්පම්. රෙන්ඩු කියන්නේ දෙකනේ. මුට්ටාප්පම් කියන්නේ බිත්තරාප්ප. ඕක මට කොහෙදි හරි ඇහිලා තිබ්බා. හොඳේ.
රෙන්ඩු මුට්ටාපම් and the and ඉංග්‍රීසි දානවා චූටි කෑලි and ෆයු ප්ලේන් ආප කොණ්ඩුවාංග කියලා කීවා. හරි. පහට කියන ටැමිල් වර්ඩ් එක මට අමතකයි. හරි. හරි පහට කියන එක ගන්න ඕන නම් ඔන්ඩු රෙන්ඩු මූණු කියලා යන්න එපා. හරි. දැන් ඉංග්‍රීසි වල නම් 5 කියනවා. 8ට 8 කියනවා. 10ට 10. එහෙම අපිට පුළුවන් නේද? ඉංග්‍රීසි ප්‍රශ්නයක් නැහැ. හරි. දැන් ටැමිල් වල අපිට හුරු නෑනේ. ඒ නිසා මම 5 ප්ලේන් ආපම් කීවා. කොල්ලා මොකක් හරි කීවා මොනවද කීවා. කොල්ලා මොනවා කීවත් අපි ශාරි තමා කියන්නේ. හරි. විනාඩි 5ක් විතර ගියාට පස්සේ අපි කියපුවා ආවා. දැන් මාර ෆිට අපිට ඇයි? අපි කතා කරන්නේ බයාට තේරෙනවා වැඩ කරනවා. හරි. දැන් අපි කන ගමන් දැන් මාත් එක්ක ගිය මගේ අර හිතවත් යාළුවා කිව්වා මේ රස්නේනේ මේ කූල් වතුර එකක් ඉල්ලලා දෙන්න කියලා දැන් මට කියනවා. කූල් වතුර එකක්. හරි රස්නේනේ ජෙෆ් නවල්. ඊට පස්සේ මම ආයෙ අර කොල්ලට කතා කරා තම්බි වාංග කොල්ලාව. හරි. තම්බි කූල් තන්නිල්ලයා කූල් වතුර නැද්ද? කූල් කියන එක ඕන කෙනෙක් දන්නවනේ. තන්නි කියන්නේ වතුර, ඉල්ලේ කියන්නේ නෑ. ඉල්ලයා නැද්ද? නේද? කූල් තන්නිල්ලයා. ඊට පස්සේ කොල්ලා මොකද්ද කීවා? විනාඩියයි ගියේ ග්ලාස් දෙකකට කූල් වතුර ගෙනත් දුන්නා. ඉතින් මේ මම කියන්නේ අපිට ඒ වෙලාවේ අපි මැනේජ් කරගත්තා. හරි. ඒ වෙලාවේ මැනේජ් කරගත්තා. මේ අපිට ඕනේ දේවල් කාලා බීලා අපි ආවා. මම මේ අදහස් කරේ අපි ටැමිල් තව චුට්ටක් හරි දැනගෙන හිටියානම් අපිට ඒ තරුණයත් එක්ක තව දේවල් කතා කරලා තව අදහස් හුවමාරු කරගන්න තිබ්බා. නේ? ඒ පැත්ත ගැන, මිනිස්සු ගැන නේ? මං කියන්නේ භාෂාවක් ඉගෙන ගන්න එක ජීවිතයට කරගන්න ලොකු ආයෝජනයක්, ජීවිතයට කරගන්න ලොකුම වටිනා දෙයක්. හරි. ඒ නිසා ඉංග්‍රීසි අනිවාර්යෙන් හදාගෙන තවත් පුළුවන් නම් ඔබට ෆ්‍රී ටයිම් එකක් තිබ්බොත් when you are free try to learn other languages. තව භාෂා පොඩ්ඩක් ඉගෙන ගන්න පොඩි try එකක් දෙන්න. පොඩි අත්දැකීමක් ඔයත් එක්ක ෂෙයා කරගත්තේ ඔයාට සමහර මේ වගේ අත්දැකීම් ඇති ජීවිතේ.